මෙම අවස්ථාව JFT හෝ JLPT N4 ජපන් භාෂා විභාග සමත් වයස අවුරුදු 21ත් 43ත් අතර ඔබටයි. අට්සුකෝ ඉන්ටර්නැෂනල් මගින් ලංකාවේ ප්‍රථම වරට හඳුන්වා දුන් පූර්ණකාලීන නේවාසික ට්‍රක් ඩ්‍රයිවිං වෘත්තීමය පාඨමාලාව ගැන ඔබ දන්නවාද? මෙම පාඨමාලාවේදී ඔබට ජපානයේ රියදුරු රැකියාව සඳහා අවශ්‍ය වන ස්කිල් එක්සෑම් වලට අදාළ පූර්ණ විෂය නිර්දේශය ආවරණය කිරීම, ප්‍රයිම් මූවර් ට්‍රක් රථ ධාවනයට අදාළ ප්‍රායෝගික පුහුණුව ලබා දීම, පාඨමාලාව අවසානයේ ප්‍රයිම් මූවර් බලපත්‍රය සකසා දීම මෙන්ම සියලුම සුදුසුකම් සැපිරූ ට්‍රක් රථ රියදුරෙක් ලෙස ඔබව ජපානයට යැවීමටද අප සූදානම්. මීළඟ කණ්ඩායම නොවැම්බර් 3 වෙනිදා ආරම්භ වේ. මේ ඉන්නේ ඒ වගේ සාර්ථක ලෙස විභාග සමත් වී එම රැකියාව සඳහා සුදුසුකම් ලැබූ පළමු කණ්ඩායමයි. ඉතින් අප ආයතනය හරහා ට්‍රක් රථ රැකියාවට අදාළ දැනුම ලබාගෙන ජපානයේ රැකියාවක් ලබා ගැනීම දක්වා සියලුම කටයුතු විශ්වාසවන්ත ලෙස සිදු කරගන්න දැන්ම අමතන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් අපේ WhatsApp සමූහය සමග එක්වන්න..